கௌரவ அமைச்சர் அவர்களே, என்னுடைய முதலாவது கேள்வி என்னென்று சொன்னால், எங்களுடைய வடக்க கிழக்க பொறுத்தளவில் வடக்கும் கிழக்கும் மற்றது எங்களுடைய மலைய மக்களை பொறுத்தளவில் பாரிய வீடமைப்பு சார்ந்த விடயங்களில் பாரிய பிரச்சனைகளுக்கு தொடர்ந்து முகம் கொடுக்கிற ஒரு சமூகம். வடக்கு கிழக்க பொறுத்தளவில் 30 வருட யுத்தம் காரணமாக வீடுகளை இழந்து வீடுகள் இல்லாமல் போய் புதிதாக கட்டின வீடுகளும் யுத்தத்தின் காரணமாக இழந்து இடிந்து விழுந்து எரிக்கப்பட்டு இல்லாமல் போன மக்கள் வாழும் ஒரு பிரதேசம். அந்த அடிப்படையிலே கடந்த நல்லாட்சி அரசாங்கம் இருந்த காலப்பகுதியிலே நாங்கள் பாரிய ஒரு வீடமைப்பு அதிகார சபையுடன் இணைந்து எங்களுடைய கட்சியும் இணைந்து பாரிய வேலை திட்டம் ஒன்றை ஆரம்பித்திருந்தது. ஆனால் அந்த வீடுகள் பல வீடுகள் வெவ்வேறு கட்டங்களிலே அந்த நல்லாட்சி அரசாங்கம் முடிந்ததுக்கு பிறகு இந்த அரசாங்கம் வந்ததுக்கு பிறகு அதை முடித்து கொடுக்காமல் வைத்திருக்கிறார்கள். இது ஒரு அரசியல் பழிவாங்கல்தான் பார்க்க வேண்டும். ஏனென்றால் நல்லாட்சி காலப்பகுதியிலே செய்தபடியால் நாங்கள் இதை செய்ய மாட்டோம். உண்மையிலே உங்களுக்கு முன்பாக இது இந்த அமைச்சு தொடர்பாக இருந்த அமைச்சர் இந்திகான் ருத் என்று அழைக்கப்படும் அந்த ராஜாங்க அமைச்சரிடம் ஒரு ஒத்திவைக்கும் பிரேரணையினூடாக நான் இந்த இடத்திலே கேட்டிருந்தேன் இந்த வீடுகளை முடித்து தருமாறு. அதே நேரத்திலே நான் எங்களுடைய மாவட்ட அபிவிருத்தி குழு தலைவரிடமும் மட்டக்களப்பு மாவட்டத்திலே இருக்கிற பிரதேச அபிவிருத்தி குழு தலைவர்களான இணைத்தலைவர் பிள்ளையான் வியாழேந்திரனிடம் கேட்டிருந்தேன் இந்த கிராமத்துக்கு ஒரு வீடு என்று சொல்லி உங்களுடைய அரசாங்கத்தினால் வீடுகள் செய்யப்பட்டது. அந்த கிராமத்துக்கு ஒரு வீடு என்ற வேலை திட்டத்தின் கீழேயாவது இந்த தொடங்கின வீடுகளை முடித்து தருமாறு நாங்கள் கேட்டிருந்தோம். ஆனால் அந்த இடத்திலே சொல்லப்பட்டது இல்லாத நல்லாட்சி அரசாங்கத்தை ஆரம்பித்ததை நாங்கள் முடித்து தர மாட்டோம். கௌரவ அமைச்சர் அவர்களே, என்னுடைய மாவட்டத்தை பொறுத்தளவில் அரச தொழில் வாய்ப்பை கிடைத்தவர்கள் மிகவும் குறைவானவர்கள் தான் இருக்கிறார்கள். மீன்பிடி துறை விவசாயத்தை நம்பி வாழும் மக்கள் தான் பெருமளவாக இருக்கிறார்கள். இன்று உரம் இல்லாமல் விவசாயிகள் தங்களுடைய விவசாயம் செய்ய முடியாமல் இருக்கிறார்கள். இன்று எரிபொருள் இல்லாமல் மீனவர்கள் தங்களுடைய மீன்பிடி துறையை செய்ய முடியாமல் அந்த தொழிலை செய்ய முடியாமல் இருக்கிறார். அந்த அடிப்படையிலே இந்த வீடுகளை அவர்கள் எவ்வாறு முடிக்க முடியுமா? இன்று அவர்கள் கடனாளியாக இருக்கிறார்கள். இருந்த வீடை முடித்து இன்று சிமெண்ட் வாங்க முடியாது 3000 ரூபாய் போகுது. இதுக்கு என்ன தீர்வு? இந்த வீடுகளை நீங்கள் முடித்து தருவீங்களா இல்லையா? ஏனென்றால் நீங்கள் சொல்றீங்க இந்த குறிப்பிட்ட அளவு புதிய வீடு திட்டங்கள் இல்லை என்று. ஆனால் அங்கு ஆரம்பிக்கப்பட்ட எத்தனையோ வீடு திட்டங்கள், 4000க்கு மேற்பட்ட வீடு திட்டங்கள் இருக்கு, வீடுகள் இருக்கு. இந்த வீடு திட்டங்களை உங்களுடைய அமைச்சின் கீழ நீங்கள் முடித்து தருவீங்களா இல்லை என்று சொன்னால் அவர்களுக்கு ஒரு முடிவை சொல்லுங்கள். நாங்கள் இதை முடித்து தர மாட்டோம், நீங்கள் ஏதாவது உங்களுடைய முடிந்த வழியை பாருங்கள் நீங்கள் சொல்ல வேண்டும். கதாநாயகத்துமணி, මේ ප්‍රශ්නේ පැහැදිලිව පිළිතුරු දීලා තියෙනවා. නිවාස අවශ්‍යතාවය සහිත පුද්ගලයන් 42198ක් හඳුනාගෙන තියෙනවා. 2015-2019 යටතේ නිවාස ඉදිකිරීම කරලා තියෙන ගරු මන්ත්‍රීතුමා නිවාස 186යි මේ වාර්තාව අනුව. හැබැයි මේ 2020-2021 අපේ ආණ්ඩුව යටතේ නයා ආධාර යටතේ 347ක්, ඒ කියන්නේ ණය 33ක්, ආධාර 315කුත්, 2020ක ණය 50ක්, ආධාර 283කුත් හදලා තියෙනවායි කියලා මේක සටහන් වෙලා තියෙනවා ගරු මන්ත්‍රීතුමනි. ඒ නිසා අපි 2025ම වදා වැඩි නිවාස ප්‍රමාණයක් ඉදිකිරීම කරලා තියෙනවා මේ අමාත්‍යාංශය හරහා මේ වර්ෂ දෙකට. කිසිම අවස්ථාවකදී දේශපාලන හේතු මත හෝ දේශපාලන පරිගැනීම් මත ඒ කටයුතු කරන්නේ උතුරු නැගෙනහිර ඉන්න සහෝදර ජනතාවට ඒ අවශ්‍ය සහයෝගය ලබා දෙනවා ඉදිරියටත් ඒක කරනවා. ගරු ඇමතිතුමනි, ඔබතුමා මං හිතන්නේ මේ අමාත්‍යංශ මැදන ඔය ප්‍රශ්නෙට පිළිතුරු ලියලා තියෙන කට්ටිය ආපහු සැරයක් බලන්න. මොකද ඔබතුමාගේම අමාත්‍යංශයේ හිටපු රාජ්‍ය ඇමතිතුමා තමයි කලින් වරවතාව කිව්වේ මේ යහපාලනයේ කාලේ පටන් ගත්ත ගෙවල් මං මට ඔන්න ඔබතුමා එන්න මඩ කලේ ඔබතුමා ගියපාරක් තමයි අපි හම්බුනේ. ඇවිල්ලා මං පෙන්නනම් තනින් තන ගිහිල්ලා පෙන්නනම් ගෙවල් හවුසිං ප්‍රොජෙක්ට් පටන් ගත්තේව තියෙනවා ගරු ඇමතිතුමා. දැන් මේ ණය සහන ආධාර ඇස්සේ 340ක් පටන් ගත්ත ගේ ණය හැටියට දෙන රුපියල් ලක්ෂයයි. රුපියල් ලක්ෂකින් ගයක් හදන්න පුළුවන් ඇමතිතුමා. මම ඉල්ලුමක් ඉල්ලීම් කරේ එමෙතුමනේ 2015 ඉඳන් 20 වෙනකල් පටන් ගත්ත ගෙවල් තියෙනවා. එක එක ස්ටේජස් වල තියෙනවා. ඒක යහපාලන ආණ්ඩුව නැති වුණ ගමන් එමෙතුමම කොහොම යහපාලන කාලයේ ගෙවල් වැඩිපුර හැදුවා උතුරුනගෙන ඉලදයි. ඒක නිසා අපි මේ ගෙවල් කරන්නේ අපි දැන් ඒක කරන්න කියලා ඔබතුමාගේ හෑන්ඩ්සට් එක උන්නම් අරන් බලන්න. මම මෙතන ඇජන්මන්ට් මෝෂන් එකක් දාලා ගරු එමෙතුමාගේ හිටපු රාජ්‍යමතුන්ට පිළිතුරු දුන්නේ. ඉතින් අද එතුමා නැහැ මෙතන. ඔබතුමත් ඒ අමාත්‍යංශයෙන් දැන් අලුතෙන් ඉන්නවා ඒ එමෙතුමා. මගේ දෙවනි අතුරු පස්සේ තියෙන කතා නැගතුමා. හැබැයි මට ඒක ලබා දෙන්න ඕනේ එමෙතුමා. මේ හිටපු එමෙතුමා පිළිතුරක් දෙන්න නැගිටලා ඉන්නවා. මගේ දෙවනි අතුරු ප්‍රශ්නෙත් ලබා දෙන්න. එමෙතුමා මගේ ප්‍රශ්නේ තියෙන්නේ මං අහන්නේ මේ පටන්ගෙන මංගව ලැයිස්තුව තියෙන මං ඔබතුමාට එවන්න ඒ ලැයිස්තුව දිග වෙන්නේ ප්‍රාදේශීය ලේකම් කාර්යාල මට්ටමින් තියෙන්නේ. මං අහන්නේ ගරු එමෙතුමනි, ඒ ගෙවල් ටික ඉවර කරලා දෙනවද නැද්ද? මේ ණය හරහා 340ක් දෙනවා කියන එක බොරුවක්. ඒ වගේ බොරු කරන්න එපා. මොකද මේ රුපියල් ලක්ෂකින් කොහෙද එමෙතුමා ගයක් හදන්නේ? ඒ රුපියල් ලක්ෂයෙන් මට ආවන් පස්සේ කොහොමද ගෙවල් හදන්නේ? රුපියල් ලක්ෂකින් සිමෙන්ති රුපියල් 3000යි. කොහෙද ගෙවල් හදන්නේ රුපියල් ලක්ෂකින්? කරු කතාවකට බලන්න. හරි, දෙවෙනි ප්‍රශ්නේ උත්තර දෙන්න. නෑ,
ඉන්දික අනුරුද්ධ මන්ත්‍රීට එමෙතුමා මං හිතන්න අතන මම එමෙතුමා ඔක පොඩි පැහැදිලි කිරීමක් ඔව් අනුරුද්ධ එමෙතුමා ඔව් ගරු කතානායකතුමනි ඔබතුමා ප්‍රකාශ කරන විදිය වැරදි අපි කිසිම වෙලාවක රුපියල් ලක්ෂයක් දීලා නැහැ මේ නිවාස ගම්මාන 186ක් ආරම්භ කරලා තියෙනවා 2015 19 කාලේ එතකොට ඒ 2015 19 කාලේ ආරම්භ කරපු නිවාස ගම්මාන 186න් විවෘත කරලා දීලා තියෙන 21යි ඒ 21ටත් ඔය 186ටත් ලක්ෂ ගාණ දීලා තියෙනවා අපි ගෙවල් 600 ගාණකට වැඩිය දැන් මෙතුමා ඉදිරිපත් කළා 2020 කවුරුද දෙක විතර ඒ අවුරුදු දෙකේ විතරක් අපි හදපු සියලු ගෙවල් වලට 106ට වඩා වැඩි මුදලක් අපි ලබා දීලා තියෙන එක ගේකට ඒ වගේම ඔබතුමාට මම එදා ප්‍රකාශ කළා සම්බන්ධීකරණ කමිටු වලින් ඒවත් තෝරලා ඒගොල්ලන්ගේ ඉඩම් වල අයිතිවාසිකම නිවාස අධිකාරියට පවරලා නිවාස අධිකාරියෙන් මුදල් යොදවන ක්‍රමවේදයක් ආරම්භ කරලා අපි වැඩසටහන ක්‍රියාත්මක කරනවා කියලා ඒ වගේම මේ වෙද්දි නිවාස වහල මත සෝලා පැනල් හයි කරන ව්‍යාපෘතියේ පළවෙනි එක ආරම්භ කරලා තියෙන්නේ ගරු කතානායකතුමනි මඩකලපුවේ ඒ මඩකලපුවේ මේ නිවාස ගම්මාන 186ම නිවාස 3000 ගානම නිම කරන්න මුදල් වෙන් කරන්න කැබිනට් පත්‍රිකාවත් ගරු විෂය භාර ඇමතිතුමා දාලා තියෙනවා ඒක තමයි මේකට තියෙන උත්තරේ ඔව් විශාණිකෙන් මම තුමා ඉක්මනට ප්‍රශ්න අහන්න ඔව් අනේ කතානායකතුමා පොදේ පළවෙනි ප්‍රශ්නට විනාඩි 20 වගේ දුන්නා මගේ මේ ප්‍රශ්නේ මම අහපු නැති උත්තරයක් ඊට පස්සේ मंत्री වියත්පුර නිවාසී ව්‍යාපෘතිය නිල නිවාස ලබා දීම. ගරු ඇමතිතුමනි මේකේ මන්ත්‍රීවරු 100 ගානකට කොහෙද ගෙවල් දෙනවද මොකද්ද කියලා තියෙනවා. මේ ප්‍රශ්නේ නිසා ගරු ඇමතිතුමනි අපි මන්ත්‍රීවරු ඔක්කොටම තමයි ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ දැන්. මේ මිනිස්සුර මේ සාමාන්‍යයෙන් රජයේ රැකියාව කරන ගුරුවරයෙක්ට රුපියල් 50000 පඩියන මිනිස්සෙක් ලක්ෂ 10ක ලෝන් එකක් කරන් දැන් රුපියල් 30000යි පඩි. ඒ මිනිස්සයා ගෙදරක් හදන එක හීනයක් වෙලා තියෙනකොට මේ මන්ත්‍රීවරුන්ට ගෙවල් දෙනවා. මම දන්නේ මේ කොයි මන්ත්‍රීවරුන්ට දෙන්නේ නැහැ කියලා. අපි මේ කොළඹ ඇවිල්ලා මාදිවිල අපිට ගයක් කරන් තියෙන්නේ. මඩ කලපේ මට ගෙවල් තියෙනවා. මාදිවිල මාදිවල තියෙන ගෙදර වගේ බාද්දි මගේ මඩ කලප ගෙදර ඇවිල්ලා බලන්න අපි කොළඹ අපි ඉන්න තැනක් ඕනේ සතා අපිට ගෙදරක් ඕනේ නැත්තම් මේ අපිට මේ ගෙවල් අවශ්‍ය නැහැ හැබැයි අද හැම මන්ත්‍රීවරුන්ටම එකදාද මේ පහර වදින්නේ මේක නිසා දැන් මේකේ දැන් හදිස්සියේ එතන මම දන්න විදිහට මේ මාදිවල තියෙන ලෑන්ඩ් එක හොඳ ලොකු ලෑන්ඩ් එකක් ඒ ලෑන්ඩ් එක අරගෙන මොහරි ඩිවලොප්මන්ට් එකකට දීලා එතන මොහරි බිස්නස් එකක් කරන්න නම් එහෙම කරන්න මෙහෙම නැතුව නිකන් මේක මන්ත්‍රීවරුන්ගේ පිටේ දාලා මේකේ තියෙන මන්ත්‍රීවරුන් 100 ගානකට දෙන්න කියලා ඉතින් ගිනි තියාගත්ත ගෙවල් නැති වෙච්ච මන්ත්‍රීවරු නැත්තම් ගිනි ගත්ත මන්ත්‍රීවරුන්ට නම් ප්‍රශ්නේ තියෙන්නේ ඒගොල්ලන්ට දෙනවා නම් එහෙම නම් ගම් නැතුව දාන්න. දැන් මේ මඩ කලපේ මට නම් ගයක් තියෙනවා. මට මේ කොළඹ ගෙදරක් අවශ්‍ය නැහැ. මට කොළඹම පාර්ලිමේන්තුවම ඉන්න තැනක් නැති එක වෙනම දෙයක්. හැබැයි මේක ගැන ඔබතුමා කරුණා කරලා ප්‍රකාශයක් ගන්න. මොකද මේක සියලු කවුද කියලා දන්නේ නැහැ. අද මිනිස්සුන්ට රුපියල් 3000 සිමෙන්තියකට ගයක් හදන්න බැහැ. තරුණ උපාධිධාරියෙක්ට සිහිනයක් කියලා තියෙන ගයක් හදා ගන්න එක. ඉතින් එතකොට එහෙම දෙනකොට මන්ත්‍රීවරුන් විතරක් ගෙවල් දෙනවා කිව්වම ගරු එමත්තුමනි මේක අපි සියලු දෙනාටම බලපාන ප්‍රශ්නයක්. ඔව්. ආර්ණාවේදී එතුමා කිව්වා ගෙවල් 600ක් අවුරුද්දකට හදපුවම ලැජ්ජ වෙන්න ඕනි කියලා. කියන කාරණාව උඩ හැබැයි මම මේ කතා කරන්නේ යහපාලන ආණ්ඩුවේ මහදල් තියෙන 180යි ඔබතුමා ඔය පැත්තෙන් ඊට වඩා ලැජ්ජ වෙන්න ඕනේ එහෙමනම් ඒකත් කාරණාව මතක් කරනවා දෙවෙනි කාරණාව ඔබතුමා කිව්වා ඉනිනින අපි මේකදී ඔබතුමා කියන දේ තේරුම් ගන්න නැහැ ඔබතුමා ප්‍රශ්නෙට මේ අපි දෙන පිළිතුර ඔබතුමාට මේක පිළිගන්න එතකොට හිටපු රාජ්‍ය අමාත්‍යතුමා ඉඳන් කිව්වා ඒ ඔබතුමාලගේ කාලේ බාගෙට ඉදි කරපු නිවාස හදන්නත් වැඩ පිළිවෙලක් හදලා කැබිනට් පත්‍රිකාවක් දාලා තියෙනවා කියලා ඒක ඒ ආකාරයටම ක්‍රියාත්මක කරන්න අපි බලාපොරොත්තු වෙනවා ඒක කාටවත් මොකට රජයේ ප්‍රතිපාදනය වෙන කල බාගෙට හදලා ඒක කාටවත් නැතුව එනවාට වඩා ඒ අයට ප්‍රතිලාභ ලැබෙන්න ඕනි හින්දා අපි ඒකට ප්‍රමුඛතාවයක් දෙනවා මං හිතන්නේ ඉදි කණ්ඩායම අමාත්‍යතුමා කියපු කාරණාව මම මේ අමාත්‍යංශය බාරගත්තයි කියලා කිසිම වැඩ පිළිවෙලක් වෙනස් කරන්න අපි කටයුතු කරලා නැහැ ඒ ආකාරයෙන්ම ඒ වැඩ පිළිවෙල ඉදිරියට ගෙනියනවා දෙවෙනි කාරණාව මන්ත්‍රීවරුන්ට ගෙවල් හදලා දෙන්න ගෙවල් දෙනවයි කියන කාරණාව මම එන්නේසල්ලා 2021 මේ මුලාසන කතානායකතුමා දන්නවා මෙතන මාදිවල නිවාස සංකීර්ණ ඉතා බලන් තත්ත්වයක තියෙනවායි කියලා මන්ත්‍රීවරු කරපු දැනීමක් උඩ එතන නිවාස ඉදිකිරීම සඳහා ව්‍යාකෘතියක් ඇවිල්ලා තියෙනවා ඒකතාවකාලික පදනම් මත ඒක ආයෝජනයක් හැටියට මේකද ඒක ආයෝජනයක් හැටියට ක්‍රියාත්මක වෙනකොට ඒ මන්ත්‍රීවරුන්ට ඉන්න තැනක් පිළිබඳව සාකච්ඡා වෙලා තියෙනවා අවස්ථා කිහිපයකදී ඒ අතරතුරදී තමයි
මම වෙලිදා මන්තිවරුගේ නිවාස අහිමි වෙලා මන්තිවරුගේ ගෙවල් ගිනි තියලා කාලකන්නේ මිනිස්සු කාලකන්නේ කියලා වචන පාවිච්චි කරනවා මම මොකද කුඩුකාරයෝ ගංජකාරයෝ අරක්කු බීලා අපේ ගෙවල් විනාශ කරනකොට එව්වට පසුබිමේ හිටපු දේශපාලන පක්ෂත් මේක ඇතුලේ ඉන්නවා ඒක කාරණාව මතක් කරමින් මේ මන්තිවරුන් අද මම 77 වෙනි තත්ත්වයට පත් වෙලා තියෙනවා මම එතකොට අවුරුදු 10යි අපේ දෙමව්පියොත් එක්ක අපි එක කාමරේ අට දෙනා බුදියකට තියෙනවා එහෙම අපි මම ඒක නිසා අපිට අඳින්න වස්ත්‍රයක් තිබුණේ නැහැ අඳුන් ගැඳුන් අරගෙන අපි ඉස්කෝලවල ගියේ ඒ මට්ටමකට පත් වෙච්ච මන්ත්‍රීවරු විශාල ප්‍රමාණයක් අද මේ සභාව තුළ ඉන්නවා ඒ අයට දෙන්න తాවකාලික පදනම් මත ඒ නිවාස ලබා දෙන්න අපි කටයුතු කරනවා කියලා තියෙනවා ඒක මේ අපේ අයට විතරක් නෙමෙයි එතන මාධ්‍යවල ඉන්න සියලු දෙනාටම එතන නිවාසවලට ලබා දෙන්න තමයි අපි කටයුතු කරන්නේ මේ පාර්ලිමේන්තුවේ යෝජනාව ඇවිල්ලා තියෙන්නේ ඒක නිසා මන්ත්‍රීතුමා මේ කාරණා ඔබතුමාලා සංවේදීව බලන්න මේක මේ තමුන්න මේක සභාව තුල ඇවිල්ලා මෙතන අය හරියෙම වැදගත් විදියට හරිය හොඳට මේ වෙච්ච දේවල් ගැන කනගාටු වෙනවා හෘද සාක්ෂියට අනුව ඔබතුමාලා කනගාටු වෙනවාද කියලා මේ දේශපාලන පක්ෂ නායකයන්ගෙන් අපි අහන්න ඕනේ මේ මන්ත්‍රීවරු අද මේ සභාවට නනුන් ගැඳුන් ඉල්ලගෙන නැටන් එනයි ඉන්නවා ඒක නිසා අපි දන්නවා මගේ ගෙදර ගිනි තියපු මිනිසුන්ට राज्य देपल तिबिला वाहन देखा कांडी वाहन देखा गिनती है ना एकोला तो ऐपा देना एकोला तो ऐपा देना आपे मिनी एक गाह करता म अद सरान निशान तो मत तुम्हें ऐतुले ही ना मैं हुआ उब तुम्हाला तीन दुकान मैं वो पाल में तुम मानती हो रुको आपे होरकां कर लना वांचा कर लना मामा वागे की मैं किये ना माता राज्य देपल संबंध वत නැතුව අපිට මට කවදාවත් චෝදනාවක් කියලා නැහැ මට මේ හැමෝම මත බඩ ගහන්න හදනවා මේ නඩු තීන්දුව ගැන එතන තියෙන පෞද්ගලික ව්‍යාපාරක ප්‍රශ්න පළුවන් මම නඩු තීන්දුව ගැන කතා කරන්නේ මොකද මම අධිකරණයට ගරු කරන කෙනෙක් හැටියට මම ඔබතුමාලගෙන් ඉල්ලන්නේ මේ මන්ත්‍රීවරුන්ට ලබා දෙන්න කටයුතු කරලා තියෙන නිවාස සංකීර්ණයේ නිවාස ටික විතරයි ඒ සම්බන්ධ ඉදිරියේදී ප්‍රකාශ කරන්න බලාපොරොත්තු වෙනවා නැත්නම්